අවඩා ආයු බොහෝ වේවා. කාලයේ තාලයට කාලය අදත් වෙනදා වගේම සුපුරුදු සෙනෙහසින් 2025 වසරට අපි සමුදුන්නා. අද 2026 වසරේ ජනවාරි පළවෙනිදා. ඔබට කතා කරන්නට අවස්ථාව උදා වෙන්නේ ඓතිහාසික සුමන සමන් දේවල පුණ්‍ය භූමියේ සිට. පසුගිය වසරේ සතුට වගේම දුක රැඳුණු අවස්ථාවන් බොහොමයක් තිබුණා. අවසන් කාල භාගය ඇතුලේ දුකට පත් වෙච්ච ජනතාවක් එක්ක අපිට කාලය ගෙවන්න සිද්ධ වුණා. ඒ සියලු දේවල් අමතක කරලා අපිට පුළුවන් නම් යළි නැගී සිටින මිනිසුන් විදිහට 2026 වසරේ සියලු බලාපොරොත්තු ඉෂ්ට සිද්ධ කරගන්න හැකියාව ලැබෙනවා නම් එය මොනතරම් නම් භාග්‍යයක් වෙනවද? ඉතින් ප්‍රිය මිතුරනි, ඔබ සියලු දෙනාගේම සියලුම සිතුම් පැතුම් මේ ලැබුවා වූ 2026 වසරේ ඉටු වේවා, ඉෂ්ට සිද්ධ වේවා කියලා මේ ඓතිහාසික සුමන සමන් දේව රාජතන් වහන්සේගේ පිහිට ආරක්ෂාව ඔබට ප්‍රාර්ථනා කරන්නට මේ පුණ්‍ය භූමියේ සිට අපි කැමතියි. වෙනද වගේම කාල YouTube එක තුළින් මේ වසරේදීත් විවිධ අවස්ථාවලදී ඔබත් සමග මුණ ගැහෙන්නට අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් එහෙමනම් ලැබුවා වූ නව වසර සාමය සතුට සෞභාග්‍ය පිරි සුබම සුබ නව වසරක් වේවා කියලා යළිත් වතාවක් ඔබට ප්‍රාර්ථනා කරලා ඓතිහාසික සුමන සමන් දිව්‍ය රාජයන් වහන්සේගේ පාමුල සිට අපි ඔබෙන් සමුගන්නවා. ඔබට ජයශ්‍රී.